आयुभवान कालीन प्रवृत्ति वार्ता करने अंक एक सियत रात्रि पुवत विकास समकीन मम अंजना करुणारत्न प्रथमेन सिरस्थल पास्को इरिता प्रहारे पिलिबंद वार्ता विमर्शने पत्कल कैबिनेट अनुकमिटुवे वार्ता जनपतिट पास्को कमिसम पत्कल काले वेदगत नहे महामुलकरुवन नीति हमुवट गेन सजित कियाई पोल्तिल सांपल परीक्षा किरीमट प्रमाणवत पहसु कम नहे महाजन सौख्य परीक्षक वरुण पवसाई प्रमिति आयतने प्रधानी सिद्धिकाट एरहिव पार्श्व किहिपेकिन सीआईडीएट पेमिनिली पाम ऑयल आनयनय संपूर्णिनम तहनम किरीमट राज्य तीरणय कराई අවුරුදු පොකුරක් ඇති වෙන්න ඉඩ දෙන්න එපා වගකීමෙන් කටයුතු කරන්න සෞඛ්‍යංශ ඉල්ලයි අහිමි වූ කිරුළ යළි ලැබුණු හැටි Ladies and gentlemen put your hands together to you දැන් දේශීය පුවත් පාස්කු ඉරිදා ප්‍රහාරය පිළිබඳ වාර්තා විමර්ශනයට පත් කළ කැබිනට් අනුකමිටුවේ වාර්තාව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාට බාර දී තිබෙනවා पास्को इरिदा प्रहारे पिलिबंद जनाधिपति परीक्षण कमिशन सभावे वार्ताव सह पार्लिमेंटोट इदिरिपत् करैति जातिक आरक्षाव पिलिबंद आंशिक अधीक्षण कारक सभावे वार्ताव अध्ययनय कर ए पिलिबंद गतियुतु क्रियामार्ग निर्देश किरीमे अमात्य मंडल अनुकमिटुवे अवसान वार्ताव जनाधिपति गोटाबे राजपक्ष महताट भार देनु लबुवा कमिटुवे सभापति अमात्य चमल राजपक्ष महता अद पसुरुवे जनाधिपति कार्यालयदी वार्ताव भार दी तिबेनवा 2021 फेब्रुवारी मास 19 वन दिन जनाधिपतिवरया विसिन कमिटुव पत् करनु लबुवा कमिटु वार्ताव मार्च मास 15 दिनट पेर इदिरिपत् किरीमट नियमितव तिबुनद वेडिदुर विमर्शने संदहा कमिटुव तवत् सति देकक कालयक लबा गत्ता पास्को इरिदा प्रहारय संबंधयेन वू वार्ताव दीर्घ लेस अध्ययनय कल कमिटुव निर्देश 78क् हंदुनागेन तिबेनवा एम निर्देश क्रियात्मक करन्ने केसेद क्रियात्मक करन्ने कुमन आयतन देयन्न वार्तावट ऐतुलत् कर तिबेनवा नीतिमय कारणा पिलिबंद निर्देश जनाधिपतिवरया विसिन मीट पेर नीतिपतिवरया वेत यमु करनु लबुवा वार्ताव भारदीमे अवस्थावट कमिटुवे सेसु सामाजिकयेन वन जॉन्स्टन प्रणांतु रमेश पातिरन प्रसन्न रणतुंग सह रोहित अभय गुणवर्धन महत्तुरुन मेन्म कमिटुवे लेखम जनाधिपति कार्यालय नीति अध्यक्ष जनरल हरिगुप्त रोहन दीर महताद एक्व सिटिया पास्को प्रहारय सिदु ऊये तम रजे पवति समय बवत् ए संबंधयेन एलबन चोदना प्रतिक्षेप नोकरन बवत् विपक्ष नायक सजित प्रेमदास महता पवसनवा विपक्ष नायकवरया मे बव प्रकाश कले कोलंबदी माध्यवेत अदहस पल करमेन पार्लिमेंट मंत्री नलीन बंडार महता सिदुकल प्रकाशक संबंधेन प्रश्न किरीम संदहा अद मंत्रीवरया अपराध परीक्षण डिपार्टमेंट वेद केंदवा तिबुना एनुव नलीन बंडार महतागे सहायट विपक्ष नायक सजित प्रेमदास महता सह पार्लिमेंट मंत्री रंजित मद्दुम बंडार यान महत्वरुन नतुलु समगि जनबलवेगे पार्लिमेंट मंत्रीवरुन किहिप देनेकुद अपराध परीक्षण डिपार्टमेंट वेद पेमिनिया अनधुरुव विपक्ष नायक वरया अतुलु मंत्री वरुन माध्यट अदहस पालकला वर्तमान रजेट पास्कु प्रहारय पिटुपस सिटन महामुलकरुवन प्रधानी एवगेम सलसुम करन्नट मुदल अनुग्रह लबा दुन्नु ए सीलुम खंडायम अत्तडंगुट अरगेन नीति हमुट गेनविल्ला अधिकरण इदिरियै वरद करुवन दडी दनुवम लबा दीमे वगहीम मे रजेट तिबेनवा कोई काले मे कमिशन पत्तुनाद यनादि देवल वेदगत प्रश्न नेवे දැන් අපිට පේනවා මේ රජයේ කටයුතු කරමින් යන්නේ මේ සහරාන්ගේ මහමලකරුවා අඳුර ගන්න නෙමෙයි. හැබැයි අපිට ඕන සහරාන්ගේ මහමලකරුවා කවුද කියලා අඳුර ගන්න. ඉතින් අපිට පේන්නේ නැහැ මේ මහමලකරුවා අඳුර ගන්න විධිමත් පරීක්ෂණයක් පවත්වනවා කියලා. ජනාධිපතිවරයාට වගකීමක් තියෙනවා මේ සම්බන්ධව විධිමත් අපරාධ පරීක්ෂණයක් කරන්න. අපි දන්නවා පාස්කිරිදා සිද්ධියේ වාසියේ ගත්තේ පොහොට්ටුව ජනාධිපතිවරයා පත් වෙන්නත් ආණ්ඩුව පත් වෙන්නත් පාස්කිරිදා වාසිය ගත්තා. රටේ ජනතාව බලාගෙන සිටීමේ පාස්කිරිදා සිද්ධියේ වැරදිකාරයෝ මහමලුකාරයෝ පිටිපස්සේ කට්ටි හිරේ කවුද කියලා අල්ලගන්න. අවුරුදු එකහමාරක් වෙන ආණ්ඩුව ඇවිල්ලා. අපේ කාලේ තිබ්බේ 2019 අප්‍රේල් 21 වෙනිදා ඉඳලා මාස 6ක් විතර අපේ ආණ්ඩුව තිබ්බේ. වහාම ක්‍රියාත්මක වන පරිදි පාම් ඔයිල් ආනයනය තහනම් කිරීමට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා උපදෙස් ලබා දී තිබෙනවා. වහාම ක්‍රියාත්මක වන පරිදි පාම් ඔයිල් ආනයනය සම්පූර්ණයෙන්ම තහනම් කිරීමට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා දී ඇති උපදෙස් පරිදි ඊට අදාළ ගැසට් නිවේදනය අද නිකුත් කරන ලෙස ජනාධිපති ලේකම්වරයා විසින් ආනයන අපනයන පාලක වෙත දැනුම් දී තිබෙනවා. දැනට ආනයනය කර ඇති පාම් ඔයිල් නිකුත් කිරීම සම්පූර්ණයෙන්ම නතර කරන ලෙසද රේකු අධ්‍යක්ෂ ජෙනරාල්වරයාට උපදෙස් ලබා දී තිබෙනවා. මේ සමගම කටුපුල් වගාවද සම්පූර්ණයෙන්ම තහනම් කරනවා. මේ අතර කටුපුල් වගාව සම්පූර්ණයෙන්ම තහනම් කිරීමට ජනාධිපතිවරයා දී ඇති උපදේශන බලාත්මක
කරමින් අදාළ නීති යටතේ නියෝග පනවා තිබෙනවා මෙරට කටුපුල් වගාව ක්‍රමයෙන් නතර කිරීමට ජනාධිපතිවරයා විසින් උපදෙස් දී තිබුණේ මීට මාස 6කට පමණ පෙරයි දැනට පවතින කටුපුල් වගාව අධීරෙන් අධීර වරකට 10% බැගින් ගලවා ඉවත් කර ඒ වෙනුවට රබර් හෝ පරිසර හිතකාමී වෙනත් වගාවන් කිරීමට එම සමාගම් සහ ආයතන සමග නීතියෙන් බැඳීම සඳහා අවශ්‍ය පියවර ගැනීමටද උපදෙස් ලබා දී ඇති බවයි ජනාධිපති මාධ්‍යංශය සඳහන් කළේ මේ සම්පූර්ණින්ම ක්‍රියාත්මක වූ විට කටුපුල් වගාව සහ පාම් ඔයිල් පරිභෝජනය සම්පූර්ණින්ම නතර කිරීම රජයේ අරමුණ වන බවද ජනාධිපති මාධ්‍යංශය නිකුත් කළ නිවේදනයේ සඳහන් මෙරටට ආනයනය කළ ඇෆ්ලටොක්සින් අඩංගු පිරිපහදුනකල පොල්තෙල් තොගය කටාන රිෆයිනරි සමාගමෙන් ගෙන් වූ පොල්තෙල් තොගය ප්‍රතිඅපනයනය කිරීම සඳහා මේ වන විට ශ්‍රී ලංකා රේගු වෙත බහර දී ඇති බව ශ්‍රී ලංකා රේගු දෙපාර්තමේන්තුව පවසනවා. මේ අතර පොල්තෙල් තොග ප්‍රතිඅපනයනය නොකොට විනාශ කිරීමට අවශ්‍ය නම් ඊට මෙරට තුල හැකියාවක් පවතින බවයි මධ්‍යම පරිසර අධිකාරිය ප්‍රකාශ කළේ. සමාගම් තුනක් විසින් මෙරටට ආනයනය කරන ලද පොල්තෙල් වල ඇෆ්ලටොක්සින් නම් පිළිකාකාරකය ඉහළ ප්‍රතිශතයකින් අඩංගු බවට පරීක්ෂණ ත්‍රිත්වයකින් තහවුරු වූ අතර ඒවා නැවත ප්‍රතිඅපනයනය කිරීමට රජය තීරණය කළා. ඒ අනුව එම සමාගම් ත්‍රිත්වයෙන් එක් සමාගමක් වන කටාන රිෆයිනරි සමාගමගෙන් වූ පිළිකාකාරක පිරිපහදු නොකළ පොල්තෙල් මේවන විට ප්‍රතිඅපනයනය සඳහා සූදානම් කර ඇති බවයි ශ්‍රී ලංකා රේගුව ප්‍රකාශ කළේ. ඉදිරි සති කිහිපය තුළ අනෙකුත් තෙල් තොග ප්‍රතිඅපනයනය කිරීමට සැලසුම් කර තිබෙනවා. මේ අතර එම තෙල් තොග ප්‍රතිඅපනයනය නොකොට පරිසරයට බලපෑමක් නොවන අයුරින් මෙරට දීම විනාශ කිරීමට අවශ්‍ය නම් මෙරට තුල ඊට හැකියාවක් පවතින බවයි මධ්‍යම පරිසර අධිකාරියේ සභාපතිවරයා ප්‍රකාශ කර ඇත්තේ. එමෙන්ම වෙළඳ පොළෙහි පවතින පොල්තෙල් ආහාරයට ගැනීමට සුදුසුද නැද්ද යන්න සම්බන්ධයෙන් පරීක්ෂා කිරීමට පොල්තෙල් සාම්පල මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් යොදවා ලබා ගැනීමට කටයුතු කළද එම පරීක්ෂණ සඳහා ප්‍රමාණවත් පහසුකම් නොමැති බවයි මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමය පවසන්නේ. ලංකාවේ ඇෆ්ලටොක්සින් පරීක්ෂා කිරීම සඳහා ආහාර පනත යටතේ නීතිමය ප්‍රතිපාදන සහිතව යම් තර්මකට හෝ පහසුකම් තියෙන රජයේ රස පරීක්ෂකවරයා සමගයි. නමුත් ඒ රජයේ රස පරීක්ෂකවරයා සතුව තියෙන ඒ පහසුකම් වලින් පරීක්ෂා කර හැක්කේ ඉතාම සුළු සාම්පල ප්‍රමාණයක් පමණයි. ඒ නිසා මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් ශේෂ්ත්‍රයේ කොතරම් පොල්තෙල් සාම්පල ලබා ගත්තත් ප්‍රමාණවත් පරිදි විශ්ලේෂණ වර්තා ලබා ගැනීමේ හැකියාව ලංකාව තුල නැහැ. ඒ නිසා එය බරපතල ගැටලුකාරී තත්ත්වයක්. මේ අතර ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනයේ ප්‍රධානී සිද්ධිකා සෙනවිරත්න මහත්මිය පසුගියදා පොල්තෙල් සම්බන්ධයෙන් සිදු කළ ප්‍රකාශයක් පිළිබඳව පැමිණිල්ලක් සිදු කිරීම සඳහා අද භික්ෂුන් වහන්සේ ඇතුළු පාර්ශව රැසක් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව වෙත පැමිණියා. බරපතල ප්‍රශ්නයක් තියෙනවා. මේ අධ්‍යක්ෂක ජෙනරාල්වරිය ඇතුළු ප්‍රමිති ආයතනය ඇතුළු මේ අදාළ ආහාර සම්බන්ධ ආයතන වලින් අපේ රටේ ජනතාවට කාලාන්තරයක් තිස්සේ වසවිස කවලා තියෙනවා. ඒ නිසා ජනාධිපතිවරයා වහාම මේ අදාළ ආයතන අධ්‍යක්ෂක ජෙනරාල්වරියගේ වැඩ තහනම් කළ යුතුයි. මේ අතර ප්‍රමිති ආයතනයේ අධ්‍යක්ෂ ජෙනරාල්වරිය සම්බන්ධයෙන් අමාත්‍ය බන්දුල ගුණවර්ධන මහතාද මෙලෙස අදහස් පළ කළා. ප්‍රමිති ආයතනයේ සභාපතිවරයා මේ ලබන සාකච්ඡාවේදී ප්‍රකාශයක් කරනවා මේ වස අඩංගු ආහාර ද්‍රව්‍ය සම්බන්ධව ඉදි කරන්න බෑ අපිට ඒක කඩාගෙන වෙන්න නිසා කියලා ප්‍රකාශයක් කරනවා. ඒකේ තුමියගේ පුද්ගලික මතයක් වෙන්න පුළුවන්. නමුත් ඒ ආයතන විසින් සමහර දේවල් පිළිබඳ විද්‍යාත්මක පර්යේෂණ අනිත්‍යව තුලින් තියෙන නිගමන තියෙනවා. ඒවා අපිට බැලූ බැල්මට වැටහෙන්නේ නැහැ. නමුත් ඒක ගැන මට මතයක් කියන්න බැරි. මම ඒ පිළිබඳ ප්‍රාමාණික විද්වතෙක් නොවේ. පිළිකා කාරක ආනනික පොල්තෙල් සම්බන්ධයෙන් අදත් දේශපාලන වේදිකාවේ මෙලෙස අදහස් පළ වුණා. මේ සඳහා රටේ විවිධ සංවිධාන විවිධ පුද්ගලයන් වරින් වර කරුණු ඉදිරිපත් කළා. නමුත් කිසිදු බලදරේ මේ සම්බන්ධව නිසි ක්‍රියාමාර්ගයක් ගත්ත බවක් අපට පේන්නේ නැහැ. මේ වන විටත් පිළිකාකාරක පොල්තෙල් මේ රට තුළට ගෙනල්ලා මේ සාමාන්‍ය වෙළඳ පොළට නිකුත් වෙන බව මාධ්‍ය තුලින් දකින්න දිනවා. විසකාරක පිළිකාකාරක පොල්තෙල් වලට මිශ්‍ර කරලා ජනතාවට බෙදා හරිනකොට වගේ කියොත් කිසිම මග විභාගයක් නැතුව කටයුතු කරනවා. ඔය රටේ මිනිස්සුන්ට වස විස කවර මේ වැඩ පිළිවෙල ඇයි මේ විදිහට ක්‍රියාත්මක කරන්නේ? ඒතකොට පහක් මැලේසියාවට යනවා ඉතුරු රටට මොකද වුනේ? ඉතුරුවට අපේ රටේ තැන් තැන් වලට යවලා ව්‍යාප්ත කරලා තියෙන්නේ. ඉතින් මිනිසුන් මරන්න හේතු වෙන වැඩකට ඇයි මේ රට මේ තරම් නිස්සද්දව ඉන්නේ? දැන් මාධ්‍ය වල යන්නේ කැවුම් බදිනවා කියලා නෙමෙයි කැවුම් උයනවා කියලා. මොකද මේ තෙල් ප්‍රශ්නේ නිසා. ඒ නිසා තෙල් ප්‍රශ්නය අපි දේශීපාසු කාර්තව්‍යයක් නෙවෙයි. ඒ මුළු රටේටම රටටම මේ තෙල් දැන් ව්‍යාප්ත වෙලා තිබෙන්නේ. මේ ආණ්ඩුව ඇයි මෙතරම් මිනිසුන්ගෙන් පලිගන්නේ? ඕනෑම වෛද්‍ය විශේෂඥයෙක් වෛද්‍යවරයෙක් දන්නවා, ඕනෑම සෞඛ්‍ය ශාස්ත්‍රයේ කෙනෙක් දන්නවා මේ විෂ විසින්
අක්මාපිලිකා හදනවා. අක්මාපිලිකාවක් හැදුණොත් සාමාන්‍ය ජීවත් වෙන කාලේ මාසයකට වඩා වැඩි වෙන්නේ නැහැ. දැන් මේ පොල් තෙල් ආණ්ඩුව ආනයනය කරලත් නැහැ. ඒ පොල් තෙල් ආනයනය කරන අයට සහයෝගය ලබා දීලත් නැහැ. ඒ පොල් තෙල් මේ රටට ගෙනල්ලා මිශ්‍ර කරන්න කියලා අපේ රජය තුල අවසරය ලබා දීලත් නැහැ. පොල් තෙල් වලින් අද ආණ්ඩුව හොඳටම නාගෙන තිනවා. මේ අත්‍යවශ්‍යම වෙලාවක අඩු ගානේ ගෙදරකට පොල් තෙල් ටිකක් අරන් අනුභව කරන්න පුළුවන් තත්ත්වයක් නැහැ. ඒ මොකද කොකිස් පෙත්තක් කනකොට කැවුම් ගෙඩියක් තම්බනකොට ඒකට හරියට පිරිසුදු තෙල් ටිකක් නැහැ. රේගුව මගින් ඒ අවශ්‍ය පරීක්ෂාවන්ට භාජනය කළා තමයි රටට බෙදන්නට අවසර දෙන්නේ. ඒ වගේ විෂකාරක තිබුණා කියලා ජනාධිපතිතුමා අගමැතිතුමා මැති ඇමතිවරු වග කී යුතු නැහැ. ලංකාවේ ප්‍රමිති ආයතනය රටේ පාරිභෝගිකය වෙනුවෙන්ද මහජනය වෙනුවෙන්ද එහෙම නැත්නම් සමාගම් වෙනුවෙන්ද පෙනී ඉන්නේ කියලා. මොකද අපි දැක්ක පහුගිය දවස්වල නිලධාරිනියක් ඉස්සරහට ඇවිල්ලා කරපු ප්‍රකාශය. ඇයි කියන විදිහට තවත් තියෙනවා විෂකාරක සහිත ආහාර. ඒව එතුමියට කරන් කියන්න බෑ කියලා එතුමිය කියන්නේ. පාර්ලිමේන්තුව අද පෙරවරු වේ රැස් වුණා. මේ එහිදී පළ වූ අදහස් 2016 මේ ගැටලුව එන්න ප්‍රධානම හේතුව උනේ මැතිවරණයේදී දුන්නා පොරොන්දුවක් රුපියල් 10000ක් වැඩි කරනවා වැටුප කියලා. ඉන්පස්සේ මේ වැටුප වැඩි කිරීම ජනතාව බොහෝම විශ්වාස කළා ඔබතුමාලාව දිනෙව්වා වගේ මේක පිළිබඳ ලොකු විශ්වාසයකින් ඉදදී ඒ ජනතාව නොමග යවලා මේක පස්වතාවකට වැඩි කිරීමක් තමයි සිදු කළේ. 7.5ක ආර්ථික වර්ධන වේගයක් තිබ්බ ආණ්ඩුව තමයි ඔබතුමාලා 2.8ට බස්සලා අපිට බාර දුන්නේ අෆ්ගනිස්තානයේ ගානට. හැබැයි රාජ්‍ය සේවකයා ශක්තිමත් කරේ හැමදාම මහින්ද රාජපක්ෂ රජය. ඉතින් මේ වහබ්වාදයේ කියන එකේ රජය විසින් මොකක් හරි නිර්ණායකයක් තිබෙනවද? මේකයි මේ වහබ්වාදය මේක පැතුරුවොත් අත්තරංගුවට ගන්නවයි කියලා එහෙම නිර්ණායකයක් අපි හදාගෙන තිබෙනවද රජය විසින්? ඔව් ඒක සාමාන්‍ය දැනුමක්. මොකද IS කියන්නේ මතවාදයක්. ඒ වගේම තමයි වහබ්වාදය කියන්නේ අල්වරා වල්බරා. ඒ කියන්නේ මුස්ලිම් ආගම පමණයි තිබිය යුත්තේ. මුස්ලිම් ආගමට පටහැනි සියල්ලක්ම විනාශ කළ යුතුයි කියන ඒ චින්තනය තමයි තියෙන්නේ. ඉතින් වහබ්වාදයත් එහෙමයි. අනික සියලුම ආගම් විනාශ කළ යුතුයි කියන ඒ මතවාදය. ඒ නිසා ඒ මතවාදයේ සිටින සියල්ලක්ම අපි විමර්ශන කටයුතු කරන අතරතුරදී අපි අත්අඩංගුවට අරගෙන ඔවුන්ගෙන් ප්‍රශ්න කිරීම දිගටම කරගෙන යනවා. කොවිඩ් වෛරසය ආසාදනයේ වී සිදු වූ තවත් මරණ පහක් පිළිබඳව අද රාත්‍රිය වන විට තොරතුරු වාර්තා වීමත් සමග මෙරට සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව 586 දක්වා ඉහළ ගොස් තිබෙනවා. මේ අතර කොවිඩ් වෛරසය මර්ධනය කිරීම සඳහා ලබා දෙන සයිනෆාම් එන්නත මෙරට සිටින චීන ජාතිකයින්ට එන්නත් කිරීම අද ආරම්භ කෙරුණා. කොවිඩ් වෛරසය මර්ධනය කිරීම සඳහා චීන රජයේ ප්‍රධානයක් ලෙස මෙරටට ලැබුණු සයිනෆාම් කොවිඩ් මර්ධන එන්නත මෙරට සිටින චීන ජාතිකයින්ට එන්නත් කරන කිරීම අද ආරම්භ වුණා. ඒ අනුව කොළඹ, හම්බන්තොට, පුත්තලම හා මහනුවර යන දිස්ත්‍රික්කවලදී එම කටයුතු ආරම්භ කරන බවයි වසංගත රෝග විද්‍යා ඒකකයේ ප්‍රකාශ කළේ. මේ අතර එළමෙන අලුත් අවුරුදු සමයේදී සියලු ජනතාව සෞඛ්‍ය ආරක්ෂිතව වගකීමෙන් යුතුව කටයුතු කළ යුතු බවයි IDH රෝහලේ අධ්‍යක්ෂ විශේෂඥ වෛද්‍ය හසිත අත්තනායක මහතා පවසන්නේ. අලුත් ඇඳුම් නැතුවත් අපි අලුත් අවුරුද්ද අපිට සමරන්න පුළුවන්. මොකද අලුත් අවුරුද්දේ චාරිත්‍ර වාරිත්‍ර සැමරීමට තමයි සාමාන්‍යයෙන් අපේ ශ්‍රී ලාංකික සමාජයේ මුල් වුණේ. ඇඳුම් ආයිත්තම් ලබා ගැනීමට තිබෙන මේ තරඟය සහ මේ පොරකෑම තුළ මං හිතන්නේ ඇඳුමත් එක්ක කොවිඩ් රෝගයත් ඔබට බෝවන්නට පුළුවන්. මේ ආකාරයට හැසිරෙන්න ගත්තොත් අවුරුදු පොකුරක් ඇතිවීම වළක්වන්නට බෑ. අවුරුදු පොකුරක් ඇති වුණොත් මේ අවුරුද්දෙත් අපේ කාර්ය මණ්ඩලයට අවුරුදු සැමරීමක් කරන්නට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒ නිසා අපි ඉතාම ආදරයෙන් සහ ගෞරවයෙන් යුතුව ඉල්ලා සිටිනවා අපේ මාසක 15කට පමණ කැපවීම මේ ආකාරයෙන් දිය වී යන්නට වතුරේ යන්නට හරින්නට එපා. මෙවර අවුරුදු සමය වෙනුවෙන් ගුණාත්මකභාවයෙන් ඉහළ සහන මලක් ලබා දීමට කටයුතු කර ඇති බව අමාත්‍ය බන්දුල ගුණවර්ධන මහතා පවසනවා. ඊයේ අද කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින්
මේ භාණ්ඩ මල්ල සපයලා තියන්නේ රජයේ වශයෙන් වගකීමක් සහිතව ගුණත්වයෙන් ඉහළ භාණ්ඩ වෙළඳ පොලේ පවතින මිලට වඩා අඩු මිලකට. මෙතන තියෙන වෙනස තේ මණ්ඩලයේ සිංහයා සහතික ලාංජනයේ සහිත තේ පැකට්ටුවක් තමයි ලබලා දීලා තියෙන්නේ. ඊළඟට මිරිස් කුඩු පැකට්ටුව තියෙන්නේ මේ සතොස විසින් අසුරුණු ලැබූ මිරිස් කෑලි කුඩු පැකට්ටුව. මේ පුත්තලමේ රාජ්‍ය සංස්ථාවේ ලුණුයි කිලෝක් වශයෙන් අපි ලබලා දීලා තියෙනවා. සුප්‍රසිද්ධ සමාගමක අලෙවි කරන සෝයා පැකට්ටුව. මේ ඕස්ට්‍රේලියානු රතු පරිප්පු කිලෝ එකක්. පාම් පිටි කිලෝ එකක් රතු කැකුළු කිලෝ එකක් සුදු කැකුළු කිලෝ එකක් නාඩු කිලෝ එකක් තායිලන්ත හල් මැස්සන් 200 ඊළඟට SLS සහතික ලාංජනයේ සහිත මූණු ආවරණයක් තමයි දාලා තියෙන්නේ නිකන් තියෙන මූණු ආවරණයක් නෙමෙයි කෙනෙකුට එක පාර්සලයක් දෙන එක අපේ සංවිධානයේට ලබා දෙන්න කටයුතු කරන්න කියලා ඒ අනුව අපි රෝහල් සෞඛ්‍යාංශයේ අධ්‍යාපන ආයතන පාසල් ඊළඟට පොලිසිය හා ත්‍රිවිධ හමුදා සුබ සාධක සංගඥනාදී ලිඛිතව ඉල්ලීමක් කළොත් සාහන මළු එකට වඩා වැඩි ප්‍රමාණයක් ලබා දෙන්නට කටයුතු කරනවා. වත්මන් රජය මාධ්‍ය මර්ධනය කරමින් රටට සත්‍ය වසන් කිරීමට කටයුතු කරන බව පාර්ලිමේන්තු මන්ත්‍රීණී රෝහිණී කවිරත්න මහත්මිය පවසනවා. ඒ අද කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක්වීමෙන් පත්තරේ තියෙනවා මාධ්‍යවේදීන්ට සම්බන්ධීකරණ කමිටු දොරටු වැසේ ආරක්ෂක ලේකම්ගෙන් චක්‍ර ලේකයක් ප්‍රදේශයේ තියෙන ජනතාවගේ ගැටලු සහ ආණ්ඩුවේ ආයතන එකතු වෙලා කරන සංවර්ධන කටයුතු පිළිබඳව තමයි අපි සම්බන්ධීකරණ කමිටුවකදී කතා කරන්නේ. මේව මාධ්‍යවේදීන් එන්නේ නැතුව සමාජගත වෙන්නේ කොහොමද? එහෙනම් මාධ්‍යවේදීන්ට සම්බන්ධීකරණ දොරටු ඇරිය යුතුමයි. මේ ආණ්ඩුවේ තියෙන වහගන්න ඕන දේවල් දිගෑරන තැනක් තමයි සම්බන්ධීකරණ කමිටුව. මේ රටේ වෙච්ච පරිසර විනාශයේ පහුගිය කාලයේ පුරාවටම ඒක වළක්වා ගන්න මහඟු සේවයක් කරේ මේ මාධ්‍ය මගින් ඒවා එළියට ආපු නිසා. මිනිසු හීනයක් දැක්කා මේ ආණ්ඩුව ඇවිල්ලා සෞභාග්‍ය උදා කරලා දේශපාලන සදාචාරයක් ඇති වෙයි කියලා. ඇත්තටම මොකද්ද වුනේ? අටපාස් එතනෝල් කාරයෝ කුඩු කාරයෝ ගංජා කාරයෝ කසිප්පු කාරයෝ ඒ වගේම කැලේ පාළුවෝ එකතු වෙලා මේ විරුව ටික නටවනවද කියන එක අද ජනතාවට ප්‍රශ්නයක් ඇති වෙලා තියෙනවා. ඊයේ දින පැවති ශ්‍රී ලංකාවේ ලෝක විවාහක රූරජන තරගාවලියේ අවසන් මහා තරගයේදී කිරුළ හිමි කරගත් පුෂ්පිකා ද සිල්වා දික්කසාද කාන්තාවක් බව පවසමින් ඇගෙන් යලි කිරුළ හිස මතින් කලපා දෙවන ස්ථානයේ දිනාගත් තරගකාරිනියට ප්‍රදානය කිරීම හේතුවෙන් එම තරගාවලිය පිළිබඳ මේ වන විට කතාබහක් නිර්මාණය වී තිබෙනවා. කෙසේ නමුත් එම තරගාවලියේ සංවිධායක චන්දිමාල් ජයසිංහ මහතා යලිත් පුෂ්පිකා ද සිල්වා මහත්මියට කිරුළ ලබා දීමට තීරණය කර තිබෙනවා. මිසිස් වර්ල්ඩ් ශ්‍රී ලංකා තරගාවලියේ අවසන් මහා තරගය ඊයේ රාත්‍රියේ කොළඹ නෙළුම් පොකුණ රඟහලේදී උත්කර්ෂවත් අන්දමින් ආරම්භ වුණා. ඒ අග්‍රාමාත්‍ය ආර්යා ශිරන්ති රාජපක්ෂ මහත්මියගේ ප්‍රධානත්වයෙන් තරගකාරිනියන් 20 දෙනෙකුගෙන් සමන්විත වූ අවසන් මහා තරගයේදී අවසන් දෙදෙනා අතරට තේරිපත් වූයේ අයේෂා බස්නායක සහ පුෂ්පිකා ද සිල්වායි. ඒ අතරින් මිසිස් වර්ල්ඩ් ශ්‍රී ලංකා කිරුළ හිමි කරගත්තේ පුෂ්පිකා ද සිල්වායි. කෙසේ නමුත් කිරුළ පළඳවා සුළු මොහොතකින් පසු පසුගිය වසරේ මිසිස් වර්ල්ඩ් කිරුළ දිනාගත් කැරොලයින් ජූරි විශේෂ ප්‍රකාශයක් කරමින් පුෂ්පිකාගෙන් කිරුළ ඉවත් කරන බවට ප්‍රකාශයක් සිදු කළා. I have a small request. As per the Mrs. World, there is a rule that you all have to be married and not divorced. So, I'm taking my first step saying that the crown goes to the first runner-up. යනුව කිරුළ පුෂ්පිකාගේ හිස මතින් ගලවා දෙවන ස්ථානයට පත් වූ අයේෂා බස්නායක හට ප්‍රථම ස්ථානයේ කිරුළ පැලඳවීම සිදු වුණා. පුෂ්පිකා ද සිල්වා දික්කසාද වී ඇති කාන්තාවක් බව පවසමින් ඇගෙන් කිරුළ ඉවත් කිරීම ගැන සමාජ මාධ්‍ය ඔස්සේ දැඩි දෝෂ දර්ශනයට ලක්ව තිබූ අතර පුෂ්පිකා ද සිල්වා සමාජ මාධ්‍ය ඔස්සේ සටහනක් තබමින් ප්‍රකාශ කර තිබුණේ තමා දික්කසාද කාන්තාවක් නොවන බවත් තමා දික්කසාද කාන්තාවක් නම් ඒ පිළිබඳව ලියකියවිලි ඉදිරිපත් කරන ලෙසයි. කෙසේ නමුත් පුෂ්පිකාගේ ජයග්‍රහණය අවලංගු කළද ඇය දික්කසාද කාන්තාවක් බවට ඔප්පු වී නොමැති හේයින් පුෂ්පිකා ද සිල්වාට නැවත කිරුළ ලබා දීමට තරගාවලියේ සංවිධායක චන්දිමාල් ජයසිංහ මහතා කටයුතු කර තිබෙනවා. ඒ අනුව මෙවර මිසිස් වර්ල්ඩ් තරගාවලියේ කිරුළ හිමි කරගත්තේ පුෂ්පිකා ද සිල්වායි. දැන් රටවට අපවත් කිහිපයක් කෙරේ.
පලාගල ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ හබරත්තාවල ප්‍රදේශයේ දසසිල් මාතාවක් වෙනුවෙන් අභිනවෙන් ඉදිකල සම්බුදු සදහම් බුදුමෙතුර අද පෙරවරු වේ විවෘත කෙරුණා. ලියෝ බහුමණ්ඩල 306 ලියෝ වරුන් විසින් ලියෝ සමාජ 14ක් එක්ව සංවිධානය කළ ශ්‍රීපාද නම් දෙවන්ත ව්‍යාපෘතියේ සමාරම්භක උත්සවය පසුගියදා පැවැත්වුණා. මාවනල්ල අලුත් නුවර ශ්‍රී දැඩිමුණ්ඩ දේවාලය සහ කීර්ති ශ්‍රී රජමා විහාරයේ මුල් කර ගනිමින් අලුත් සහල් මංගල්‍ය සහ කිරිපිඬු පූජාව අද දේවාල භූමියේදී සිදු කෙරුණා. ඇඹිලිපිටිය මහවැලි අධිකාරියට අයත් වලව කලාපේ මුරවිසි හේන චන්ද්‍රිකාවැව් අඟුණුකොළ පැලැස්ස මයුරපුර ඉබ්බන් ආර සූර්යවැව යන ප්‍රදේශවල පදිංචි රැකියා නොමැති කාන්තාවන් සඳහා නිමියඳුම් පාවහන් බෑග් නිෂ්පාදන සහ විසිතුරු බල් වගා කිරීම ආදී ස්වයන් රැකියා සම්බන්ධයෙන් පුහුණුවක් ලබා දීමේ වැඩසටහනක් අද ඇඹිලිපිටිය ඩී.ඒ. රාජපක්ෂ ගුණානුස්මරණ කේන්ද්‍රයේ ඉදිරිපිටදී ආරම්භ කෙරුණා. වැල්ලවාය තනමල්විල මාර්ගයේ තනමල්විල පොලිස් බල ප්‍රදේශයට අයත් කියුල් ආර ප්‍රදේශයේදී මෝටර් රථයක් මාර්ගයෙන් ඉවතට පැන සිදු වූ අනතුරකින් කාන්තාවක ජීවිතක්ෂයටපත් වෙති වෙනවා. අනතුරින් කුඩා දරුවෙක් ඇතුළු සිව් දෙනෙක් තුවාල ලබා හම්බන්තොට රෝහල වෙත ඇතුළත් කර ඇති බවයි අප වාර්තාකරු සඳහන් කළේ. ගලින් බිඳුන වැව නගරයේ පිහිටි ඔසුසලක ඇති වූ ගින්නකින් එහි දේපොළවලට හානි සිදු වී තිබෙනවා. ගින්නට හේතුව විදුලි උපකරණයක ඇති වූ විදුලි කාන්දුවක් බවයි ගලින් බිඳුන වැව පොලිසිය සඳහන් කළේ. ගාල්ල අක්මීමන ප්‍රදේශයේ හියාර රක්ෂිතය තුළ සිදුකරන ලද සෝදිසි මෙහෙයුමකදී ඉතා රහසිගතව පවත්වාගෙන ගිය මහා පරිමාණ නීති විරෝධී මත්පැන් නිෂ්පාදනාගාර හතරක් සහ බෙදා හැරීමේ මධ්‍යස්ථාන දෙකක් වටලා තිබෙනවා. එහිදී නීති විරෝධී මත්පැන් මිලිලීටර් 53500ක් සමග සැකකරුවන් 6 දෙනෙක් අත්අඩංගුවට ගනු ලැබුවා. එම පුවතත් සමගින් අපගේ රාත්‍රී පුවත් විකාශයෙන් නිමවට පත්තරවා. තවත් උණුසුම් තොරතුරු සඳහා පිවිසෙන www.siyathinews.lk අපගේ වෙබ් අඩවිය වෙත. යලිත් හමුවෙමු හෙට උදෑසන 6ට. ඔබට සුබ රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.